සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ රේඩියෝ RTLK YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලන්ට කියලා දෙනවා කොහොමද add template එකක් Adobe Photoshop software එක use කරලා create කරගන්න කියලා. ඉතින් ඔයා බලනවා ඉතින් මේක animate part එකක්ද කියලා. ඉතින් animate part එකක් නෙවෙයි template එකක් හදන විදිය තමයි කියලා දෙන්නේ. ඉතින් මේක ඇත්තරම TV series එකකට වාගේ මොනම වීඩියෝ එකට වුණත් වීඩියෝ එක බ්‍රේක් ඩවුන් කරන්නේ නැති විදියට ඇඩ්ඩයක් නිර්මාණය කරන විදිය තමයි අද කියලා දෙන්නේ Photoshop use කරලා. ඉතින් එන වැඩි කතා නැතුව යමු අද එපිසෝඩ් එකට. මම සිනේ දේශිත. මුලින්ම Adobe Photoshop software එක open කරගන්න. software එක open කරලා පස්සේ මෙතන බලන්න පුළුවන් create new කියලා බටන් එකක් මම ඒක select කරනවා. ඊට පස්සේ මේකට නමක් දෙන්නද කියලා අහනවා. මම මෙතන දෙනවා add template කියලා. ඊට පස්සේ මෙතන width එක දෙනවා 1920ක්, height එක දෙනවා 1080ක්. ඊට පස්සේ මෙතන resolution 300ක් දෙන්න. color mode එක RGB, ඒ වගේම background color එක white දෙන්න. නැත්නම් ඔයාලට කැමති color එකක් දෙන්න පුළුවන්. පස්සේ වෙනස් කරනවා මම advanced options වල color profile යටතේ ඔයාලට working RGB ලබා දෙන්න. ඊට පස්සේ menu එක create කරන්න. menu එක create කරගත්තාට පස්සේ යට layer panel එකේ adjustment icon එක බලා ගන්න පුළුවන්. ඔයා ඒක select කරන්න. ඒක select කරාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් solid color කියලා උඩම මෙන්න මෙතන color එකක් දෙන්න තමයි තියෙන්නේ. මම මේ විදිහට color එකක් දෙනවා. මුලින්ම මෙන්න මේ ෆෝල්ඩර්ස් ටික ගැන කිව්වොතින් මම යස් කරන ලොගෝස් ටික තියෙනවා. ඒ වගේම ෆොන්ට්ස් ටික තියෙනවා. ෆොන්ට්ස් ටික ඉන්ස්ටෝල් කරන හැටි මම තව පොඩ්ඩකින් කියලා දෙන්නම් ටයිප් කරනකොට. ඒ වගේම මදර්ස් වල මම ටයිප් කරන pencil software එක තියෙනවා. ඔයාලට මේ software එක ඉන්ස්ටෝල් කරගෙන තියාගන්න. ඊට පස්සේ design details වල බලන්න background color එක විදියට අපි solid color එකේ නම solid color එකේ අංක ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි solid color එක add කරගත්තම මම rules ටික මෙන්න මේ විදියට add කරගන්නවා. මොකද rules හරහා තමයි මේ creation එක ගොඩක්ම සාර්ථක වෙන්නේ. මෙන්න මේ විදියට add කරගන්නවා. ඉතින් rules වල අගයන් මානව දීලා තියෙනවා. top 1 rule y 0.68. අපි බලමු මේක ඇඩ් කරලා. හරි. ඊට පස්සේ sorry 2.998. හරි. ඊට පස්සේ අපි බලමු notepad එකේ 3.448. ඉතින් rules option එක ඔයාලට add කරගන්න පුළුවන් control R shortcut එක use කරලා 400 40 දෙනවා. ඊට පස්සේ notepad එකට යනවා. notepad එකට ගිහිල්ලා rule 3 තියෙනවා. rule 3 add කරගත්තා. ඒ වගේම rule 1 දෙනවා 0.0 not 168 එකත් add කරගන්නවා. මේ වගේ
ඊට නෝට්පෑඩ් එකට යනවා 1.109 හරි 107ක් වගේ දෙනවා හරි රූල් තව එකයි ඇඩ් කරන්න තියෙන්නේ 6.332 හරි ඊට පස්සේ මම රෙක්ටැන්ගල් ෂේප් ටූල් එක ගන්නවා ෂොට්කට් එක U ඊට පස්සේ වගේ ස්ක්‍රීන් එකේ කැමති තැනක සිලෙක්ට් කරන්න ඊට පස්සේ මේ වින්ඩෝ එකේ මම නෝට්පැඩ් එකේ අගයන් ටිකක් දීලා තියෙනවා පික්සල් 1498ක් මම මේ විදිහට දෙනවා width එකට ඊට පස්සේ නෝට්පැඩ් එක නැවත ගිහිල්ලා 843යි පික්සල් width height එක ඊට පස්සේ මේක ඕකේ කරනවා ඊට පස්සේ මේකට කලර් එකක් දෙන්න පුළුවන් කලර් එක මම නෝට්පැඩ් එකේ දාලා තියනවා මෙන්න තියෙන කලර් එක ඒක කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට පේස්ට් කරමු මූ ටූල් එකට මාරු වෙලා මෙන්න මේ විදිහට අපේ රූල්ස් ටිකට ගන්නට මැච් වෙන විදිහට හදා ගන්නවා ඊට පස්සේ දැන් තියෙන්නේ අපිට ලොගෝස් ටිකයි ටෙක්ස්ට් එකයි ටයිප් කරලා ඇඩ් කරගන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ මගේ pencil software කියලා එකක් තියෙනවා. මට දැන් මේ ටියුටෝරියල් රෙකෝඩ් කරන වෙලේ ඒක ඉන්ස්ටෝල් කරගන්න විදියක් නැහැ. ඉතින් ඔයා මේක ටයිප් කරලා ඔයාලට පුළුවන් මේක ඉන්ස්ටෝල් කරගන්න. මම දැනට මගේ අනිත් ක්‍රියේෂන් එකේ මේ විදිහට ලේස් ටික අරගෙන මේ ක්‍රියේෂන් එකට දාගන්නවා. Discord logo එක මේ විදිහට select කරනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ ලේක මේ විදිහට drag කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට අතාරින්න මේ විදිහට හදා ගන්නවා හදාගෙන add template වලට ගිහිල්ලා මගේ කලින් creation එකට ගිහිල්ලා අපිත් එක්ක කතා කරන්න කියන text එක layer panel එකේ select කරලා මෙන්න මේ text එක ඔක්කොම select කරලා මේ විදිහට drag කරගෙන යනවා මගේ second creation එකට ඔයගොල්ලන්ට කියලා දෙන creation එකට හරි ඔන්න මේ විදිහට හදා ගන්නවා ඉතින් මුලින්ම කියන්න ඕනේ fonts මම use කරන font එක තමයි set කියන වචනේට මම use කරන්නේ American Captain font එක install කරන්න තියෙන්නේ ඔයාලට බලන්න පුළුවන් fonts වල American Captain මෙන්න මේක ඔයාලට පුළුවන් මේක install කරගන්න මේ හැම font එක මේ විදිහට තමයි install කරන්න තියෙන්නේ double click කරලා උඩ තියෙන install button එක click කරන්න විතරයි තියෙන්නේ ඊට පස්සේ මම නැවතත් අපිත් එක්ක කතා කරන්න දැම්ම කියන ටෙක්ස්ට් එකේම ටයිප් කරලා තින්නේ FM බාසුරු අපිත් එක්ක කතා කරන්න ඒ වගේම වෙන්න මේ හැම ටෙක්ස්ට් එකම සිංහල ෆොන්ට් එකක් ටයිප් කරලා තින්නේ FM බාසුරු ෆොන්ට් එකෙන් ඊට පස්සේ මම ලෝගෝ එකක් ඇඩ් කරගන්නවා මගේ යටට Discord ඊට පස්සේ නැවතත් මගේ Discord logo එක select කරලා මේ විදිහට drag කරගෙන එනවා resize කරද්දී ඕගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් පේනවා ඇති මගේ අනිත් creation එකත් එක්ක බලද්දී ඒ තමයි මේ rectangle shape එකට යටින් තමයි මේ Discord logo එක තියෙන්නේ ඉතින් දැන් ඔයා බලන්න ඇති කොහොමද create කරගන්නේ කියලා ඒක create කරගන්න ඔයාලට තියෙන්නේ මේ rectangle shape tool එක select කරගන්න ඒ වගේම ඔයාලට හොඳට note කරගෙන ඔයාගේ Discord logo එකත් select කරන්න ඊට පස්සේ Discord logo එක මේ drag කරගෙන ඇවිල්ලා ඔයාගේ rectangle shape tool එක යටින් අතාරින්න දැන් ඔයාලට පේනවා ඇති යටින් අතාරුණා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක resize කරලා මේ විදිහට හදාගන්න මේ විදිහට හදාගන්නවා ඊට පස්සේ මගේ අනිත් creation එකට ගිහිල්ලා මගේ මේ දැම්ම මේ වීඩියෝ description එක ටික මම මේ විදිහට paste කරගන්නවා layers ටික drag කරගෙන drop කරගෙන ගිහිල්ලා මේ විදිහට අතාරින්න
yes මම නැවත Discord logo එක add කරගන්නවා මගේ අනිත් පැත්තට. හරි දැන් නම් මම ක්‍රියේට් කරගෙන ඉවරයි. ඉතින් වාදියා ඉතින් මම ඔයා මේ ටික දැන් ටයිප් කරනවා ඇති කියලා මම හිතනවා. ඉතින් ඕගොල්ලෝ මුලින්ම මේ පෙන්සිල් software එක ඇත්තටම කියන්න ඕනේ ලොකු errors තියෙනවා. සමහරක් වෙලාවට ටයිප් වෙන්නේ අනිත් පැත්තට එහෙම. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ පෙන්සිල් software එකේ ලොකු errors තියෙනවා. සමහරක් වෙලාවට ටයිප් වෙන්නේ අනිත් පැත්තට. ඉතින් ප්‍රශ්න තමයි මේ uninstall කරලා install කරලා වගේ PC එක restart එකක් දැම්මට පස්සේ මේක error එක හරියනවා ගොඩක් දුරට. එහෙම නැත්නම් මේක ටික දවසකින් install කරලා නැත්නම් restart එකක් දැම්මට පස්සේ හරියනවා. ඉතින් මේ template එක ගැන පුංචි introduction එකක් දුන්නොත් මෙන්න මේ placement එකේ video placement එක තමයි මම දාන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මේ තියෙන අපේ ටෙක්ස්ට් ටික ඒක දාන්නවා. දැන් ඔයා බලනවා ඇති ඇයි මෙහෙම ක්‍රියේට් කරගත්තේ කියලා. ඇත්තටම ක්‍රියේට් කරගත්තේ වීඩියෝ එක බ්‍රේක් ඩවුන් කරන්නේ නැතුව වීඩියෝ එක ප්ලේ වෙන අතරෙම මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන්න තමයි මම මේක මෙහෙම ක්‍රියේට් කරගත්තේ. ඉතින් ඒක බලන කෙනාට පහසුයි අපිටත් පහසුයි. වෙනම වීඩියෝ කෑල්ලක් ඇඩ් කරන්න ඕනි වෙන්නේ නැහැ. වීඩියෝ එක බ්‍රේක් කරලා එයින් ඇනිමේටින් පාට් එක මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඕගොල්ලන්ගේ මේ වීඩියෝ එකට හොඳ ප්‍රතිචාර දීපොත් විතරයි. නැත්තම් අරන් එන්නේ නැහැ. දැන් බලමු මේක කොහොමද සේව් කරගන්න කියලා. සේව් කරගන්න කලින් මම මේක ගෲප් කරලා තමයි සේව් කරගන්න. මොකද මම මේක Adobe Premiere එකට ඇඩ් කරගන්න නිසා. මම ලේයර් පැනල් එක පැත්තට ගිහිල්ලා මගේ layers ටික group කරගන්නවා. ඊටසන්න මේ ටිකත් මේ සෙට් කරනවා. රෙක්ටෑන්ගල් උඩටම දානවා. ඊටසන්න සෙට් කරලා මෙතන දෙනවා ටෙක්ස්ට් කියලා. ඊටස් මෙතන main video placement කියලා මම දෙනවා. ඊට මේ ටිකට කලර් ටිකක් මේ විදිහට ඇඩ් කරගෙන යනවා. sorry right මේකට අපි green වගේ කලර් එක මේ විදිහට තුනයින් පස්සේ keyboard එකේ control key එකයි shift key එකයි alt key එකයි press කරගෙන keyboard එකේ keyboard එකේ E press කරන් දැන් වල පේනවා ඇති අපිට වෙනම මේ ටික group වෙලා වෙනම layer එකක් ආවා. මේ ටික invisible කරා මෙන්න මේක තියෙන නිසා අපේ මේක පෙන්නනවා. දැන් තමයි මම සේව් කරගන්න. ඊට පස්සේ control shift s press කරන්න. එහෙම නැත්නම් ඔයාලා ෆයිල් වල save as වලට යන shortcut එක තමයි control shift s. මෙතන දෙනවා add template කියලා මේක save දෙන්න කලින් මෙතනවා PSD ද කියලා බලන්න. PSD දීලා මේක save දෙන්න. ඊට පස්සේ මේක okay කරන්න. ඊට පස්සේ control shift s press කරලා නැවතත් ඔයාන්න මෙතන jpg එකට ගියට පස්සේ මම නැවතත් save
ඕකේ බට්න එක ප්‍රෙස් කරන ඉති මට යස් දෙන්න විඩුවක්කාව මුද මම කලින් එක සේව් කරලා තිබ නිසා ඒ නමෙන්ම ඉවසම පරෝෂ මිනිමයිස් කරගන්නවා මිනිමයිස් කරගෙන මේකන බැක් වෙලා තමයි ඉන්න මෙතැන්ට යන්නේ ඉතින් පේන ඇති ගොඩක් ලස්සනට ක්‍රේට් වෙලා තියෙනවා ඒවගම් PSD ෆයිල් එක බැලූතින් MB දෙකක් වගේ තමයි වෙන්නේ ඉතින් ඔන්න දේ තමයි ඔගලන්ට මද අද කියල දෙන්න ූමනා වෙලා තිබ්බේ ඉති මේ විඩිය එක නොදන්න කෙනෙක් ඉන්නවන අනිවාරෙන් ෂයා කරන්න අමතක් කරන්න එපාය වගේමවා මේ විඩියක මොනාහරික දෙයක් දැනගත්තනම් අනිවාරෙන් සපෝට්ටයක් විදිට සබස්ක්‍රයිබ් කරන්න අමතක් කරන්න එපා ඉතින් අයි ටියවටෝරියල්ලා කරගීමේ බලාපොරොත්තුවෙන් මම සයිනෝට්ටනවා මම සිහින් දේශතුවල හැම දෙනෙක්ටම සුබම සුබදවස් What?